ලස්සන මිනිහෙක්. හරිද? මීමුරේ ගමේ අවුරුදු 65ක් විතර වයසක සර් කෙනෙක්. සර් කෙනෙක් කියන්නේ මේ ඔය කයිකාවල මීමුරේ මේ මොකද අනිත් ඉස්කෝලේ කුඹුක්ගොල්ල ඉස්කෝල තුනේ අවුරුදු 30ක් විතර ප්‍රින්සිපල් සර්. ඒ සර් ඉස්කෝලේට යනකොට ඉස්කෝලේ වහලලු. දවස් 3ක් එළියේ ඉඳලා. එයා කියන දේශපාලන පළිගැනීමකට වගේ නිකන් තරහට එයාට ඒ පත්වීම දුන්නා කියලා. එයා එතකොට ප්‍රින්සිපල් කෙනෙකුත් නෙමෙයිලු. දැන් ඉස්කෝලේට යනවලු වහපු ඉස්කෝලයක් දීලා තියෙන්නේ. කැලේ ඇතුලේ. කැලේ ඇතුලේ වහපු ඉස්කෝලයක් දීලා තියෙනවා. ඊට පස්සේ දවස් 3ක් එළියේ ඉඳලා තියෙනවා යතුරක් නැතුව. ඊට පස්සේ කලින් ප්‍රින්සිපල් ඇවිල්ලා කිව්වලු ආ බාරගනින් කියලා කොහොම හරි දීලා ගිහිල්ලා. මේ ළමයි නෑ ඉස්කෝලේට. ඒ සර් පටන් ගත්ත වැඩෙත් එක්ක දැන් පස්සේ මම ලොකු විස්තර කියන්නම්. මේ ඉස්කෝලේ ටික වැඩට පටන් අරගෙන ප්‍රින්සිපල් ඉඳලා ඉස්කෝලේ හදලා මේ මහා කැලවල් ඇතුලේ මීමුරේ පාරක්වත් නෑ, ලයිට් පාර හැදෙන්නේ 2016. 2016 පාර හැදෙන්නේ ලයිට් හම්බෙන්නේ මං හිතන්නේ 2016. එතකොට පාරක් නෑ 2020 හරි කොහොම හරි තමයි ඔය පාරක් හැදිලා තියෙන්නේ කොහොම හරි මට මතක නෑ හරියටම කොහොම හරි අවුරුදු 30ක් විතර සර්විස් එක. මේ ඊයේ පෙරේද රිටයර් වුණේ. දැන් කයිකාවල ඉස්කෝලේ, කුඹුක්ගොල්ල, මීමුරේ ඒ ඉස්කෝල තුනම ප්‍රින්සිපල් ඉඳලා කොහොම හරි. ඉඳලා මේ සර් කියනවා මට මේ මට මේක කියන්න ඕන. මැත්ස් කරලා තියෙන්නේ. ඉස්කෝලේ තුන හතරකින් පන්නලා පොඩි කාලේ ඇම්බැට්ටාල. හරිද? කිව්වලු තාත්තට මේක හරියන්නේ මෙහෙම කියලා ලොකු කතාවක් තියෙනවා. පැය භාගෙ විතර කයියක් තියෙනවා. මං ඒක දාන්නම් පස්සේ බලන්න පුළුවන් වෙලාවක. මේ කොහොම හරි තෙල්දෙනිය හරි කොහේ හරි ඉස්කෝලේට ගිහිල්ලා කොහොම හරි ඊට පස්සේ උසස් පෙළ දැන් එතකොට තිබිලා තියෙන අර විෂයන් දෙකනේ. හතරක්. ඒ කියන්නේ මැත්ස් එක විෂයන් දෙකකට කඩලා තිබිලා තියෙන්නේ. කොහොම හරි මුල් පාර ෆේල් වෙලා දෙවෙනි පාර සමත් වෙලා කැම්පස් යන්න පුළුවන්ද කියලාවත් දන්නේ නැල්ලු. ඩබල් මැත්ස් කරලා දැන් මාත් එක්ක කතා කරනවා හරි ආසයි පුතා මට දැන් ඉගෙන ගන්න උනත් මේ ඊට පස්සේ ගිහිල්ලා කොහොම හරි ගුරු මේ විභාග ලියලා කොහොම හරි පාස් වෙලා එහෙම කරලා. ඊට පස්සේ කියනවා හරි ආසයි පුතා මට ඉගෙන ගන්න මං නුවර එහෙම ආපු වෙලාවක මේ පුස්තකාලෙට ගිහිල්ලා පුස්තකාල නෙමෙයි බුක් ෂොප් වලට ගිහිල්ලා පොත් අරන් යනවලු. පොත් අරන් ගිහිල්ලා බලනවලු මේ දැන් තියෙන ගණිතය මට හරි ආසයි. ඊට පස්සේ මමත් දැන් මැත්ස් කරනකොට සර්ට හරි සතුටුයි. සර් මගේ වීඩියෝස් බලලා ඉඳලා තියෙනවා එතකන් මං හම්බෙන්න ආසෙන් ඉඳලා තින්නේ විනාඩි 40ක් විතර කයියක් දැම්මා. නියමයි. ඒ කියන්නේ ආසයිලු. මාර ආසයිනේ පුතා මේව ඉගෙන ගන්න අර සන්ධි කළ දඬු ඔය ඒවා එහෙම ගණන් එහෙම අර සාපේක්ෂ ගණන් එහෙම කොච්චර ආතල්ද නේද පුතා. ආස හිතෙනවනේ දැනුත් ගිහිල්ලා පොත් අරන් බලනවා. අන්න එහෙමයි උන. තේරුණා? ඒ එහෙම එකක් එනවා මේකට. ඒක තමයි කියන්නේ. ඔව්. ඒ කාලේ ක්ලාස් ඇවිල්ලා ඒකත් මේක. දැන් අපි නුවරෙන් ළමයි. එහෙත් නුවර. රෑන්ක් හැදෙන්නෙත් නුවරට. හැබැයි මීමුරේ මහා ඇතුලේ ගම්. යන්න පාරක් නෑ. කිලෝමීටර් 7 කිලෝමීටර් 15 විතර පයින් යනවලු ඉස්කෝල වලට. පාන්දර මහා කැලේ. ඒක බොරු නෙමෙයි ඉගෙන ගන්න කාලේ. අර ගල් උළු ගල් කෑලි එහෙම කරලා වැඩක් නෑ කතාවල් ඈ. එහෙම කරලා පුදුම ආසයි ඉගෙන ගන්න. ඒ දැන් එහෙ ළමයි තාම ඉගෙන ගන්න නෑ. උන් මාර ගේමක් ගහනවා මං දැකලා ආවේ මං දැක්කා. උඹලට මොනවද අඩු? නේ නිකමට හිතබල්ලා ඒ මාර අවුල් ඈ. උඹලගේ රෑන්ක් එක හැදෙන්නේ එහෙ රෑන්ක් එක හැදෙන්නේ දෙකම සේම්. ආයේ මුකුත් නෑ. නුවර නම් නුවර. හැබැයි මේ පැය එකහමාරක දුර ඈ. එහෙම ළමයි තාම ඉන්නවා. මේ ළඟදී දැන් කෙල්ලෙක් ඉතිහාසෙ වැඩිම ලකුණු අරන් මීමුරේ ඉස්කෝලේ කයිකාවල ලකුණු මේ එන බර ගාන කර මාර දක්ෂයි. සමහරවෙලාවට දැන් ඔය ආපදා වෙච්ච කාලේ මාසයක් විතර ගමෙන් එළියට යා ගන්න බෑ. ගම ඇතුලේ කන්න බොන්න ඔක්කොම කරගන්න. මේ මේ ඔතනින් මේ උඩට නැගපල්ලා මේ බහිරව කන්ද පැත්තට පේනවා ඒ ගම්මාන. ගම්මාන පේන්නේ නෑ. ඒ පැත්ත පේනවා. හරි එතකොට මේ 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 අපි සීමාවේ ඉන්න මිනිස්සු. එහෙම ඉගෙන ගන්නවා ළමයි. ඒකට උඹලා අම්මෝ. ඔව් ඈ ඒ කියන්නේ උඹලා මදි ඒකයි මේ කියන්නේ.